බිත්තරේ තෝසෙ කරන්න පුළුවන්. අනේ යන්න හලෝ. නෑ කවුද කියන්නේ? කවදාකවත් හිතෙන හිතෙන්නේ නෑ. ටෙලිපති ටේස්ට්. අම්මද තාත්තද? දෙන්නම. අම්මා. ලංකාවටද කැමති වෙනත් රටකට යන්නද කැමති? ලංකාවට. වෙනත් රටකට යන්න. ඔයාලා දෙන්න ආබාධිතද නැද්ද? නෑ. නෑ කවුද කියන්නේ? වැඩිපුර කැමති කොළඹටද ගාල්ලටද? කොළඹට. Colombo Colombo Colombo. YouTubeද Facebookද? YouTube. YouTube YouTube YouTube. බඳින්න කැමති උස කෙනෙක්ද මිටි කෙනෙක්ද? මිටි කෙනෙක්. අපි වගේ කෙනෙක්. රසට කෑම හදන්න පුළුවන්ද බැරිද? බෑ. පුළුවන්. ඈ? පුළුවන්. ඇයි? ඔව් බිත්තරේ තෝසෙ කරන්න අනේ පුළුවන්. යන්න හලෝ. අනේ යන්න බිත්තරේ තෝසෙ කරන්න. අනේ අනේ. හරි නෑ මට පුළුවන් මට පුළුවන් මට නම් බෑ මොකුත්ම බෑ. බෑ ඒකක් හදාගන්න පුළුවන්. තව මේකක් හදාගන්න බිත්තරයක් හම්බ කරන්න පුළුවන්. පබඩම් ටිකක් හදාගන්න පුළුවන්. මට රස කන්න හදන්න පුළුවන් මට නම් බෑ. වැඩිපුරම රඟපාන දක්ෂ කවුද? දිනුර. එහෙම දක්ෂතාවයක් නෑ රඟපාන ටිකක් පුළුවන් ටිකක් පුළුවන් චුට්ටක් පුළුවන්. එහෙම දක්ෂතාවයක් නෑ. ටිකක් පුළුවන් මෙයාටත් පුළුවන් ටිකක් කර කර. නෑ නෑ පුළුවන්. එහෙම දක්ෂතාව ලොකු එකක් නෑ පුළුවන් සාමාන්‍ය. වැඩිපුරම යන්න කැමති පැත්ත? මීගමුව. නුවර නුවර නුවරට ආසයි. හරි ආසයි නුවරට යන්න. සෝෂල් මීඩියා වල වැටෙන බෑඩ් කමෙන්ට් වලට හිත රිද්ද ගන්නවද නැද්ද? නෑ. අනේ නෑ. කවදාකවත් හිත රිද්ද ගන්නේ නෑ. හිත රිද්ද ගන්නෙත් නෑ. කමෙන්ට් කියවන ඔක්කොම එහෙම නෑ ඉතින්. ඕන කෙනෙක්ට ඒක අදහස් ප්‍රකාශ කිරීමයි ඉතින් ඒගොල්ලන්ගේනේ. ඉතින් හිත රිද්ද ගන්න නෑ. ඉතින් ඕන දෙයක් ඕන විදිහකට කියාගත්තා කියලා අපි ඉන්නේ ඉතින් අපිට අපේ ඇඟේ වදින්නේ නෑනේ ඒකින්ද. එහෙම ලොකුවට ඔය අරන් ගන්න. ඕන එකක් ඕන කෙනෙක්ට ඕන විදිහට කියාගත්ත ගොඩක් එහෙම හිත රිද්ද ගන්න නෑ එහෙම හිත රිද්ද ගන්න නෑ. අපිට ඒව වැඩක් නෑ. එහෙනම් ටෙලිපති ටෙස්ට් ඉවරයි. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපි ගිහින් එන්නම්. ජය වේවා.